ඔගොල්ලෝ අදත් මාත් එක්ක එකතුලා තියෙන අලුත්ම ෆෝන් රිවිව් එක එක්ක මං ගාව තියෙන Samsung first class phone එක Samsung Galaxy S7 Edge. ඔයා මේ ෆෝන් එක ගන්න ඉස්සෙල්ලා ප්‍රධාන කරුණු දෙකක් පිළිබඳ සැලකිලිමත් වෙන්න ඕනේ. පළවෙනි එක තමයි ඔයාට මේ ෆෝන් එක ඕනේ single SIM ද නැත්නම් dual SIM ද කියලා. ඔයාට ඕනේ මේක single SIM නම් ෆෝන් එකේ model number එකන්නේ G935F. ඒ වගේම ඔයාට ඕනේ මේක dual SIM නම් මේකේ model number එකන්නේ G935FD. ඊට පස්සේ බලන්න ඕනේ මේ ෆෝන් එක release කරද්දීම USA වලටයි global version එකක් version දෙකක් release කරලා තිනවා. පුළුවන් තරම් try කරන්න මේක international version එකක් ගන්න. මොකද මම දැකලා තිනවා ලංකාවේ USA model එකත් විකුණන්න තියෙනවා. USA model එක G935. ඒකින්ද හොඳට මතක තියාගන්න. ඔගොල්ලෝ ගන්න පුළුවන් තරම් try කරන්න international version එක. බලමු මේක unbox කරලා. මං ගාව තියෙන්නේ 32GB version එක. box එක පිටිපස්සේ ගහලා තියෙනවා විස්තර ටික. ඒ වගේ මෙතන හොඳට බලන්න. මෙතන තියෙනවා G935F. ඒ කියන්නේ මේක මේ device එක single device එකක්. බලමු මේක open කරලා. මෙතනින් open කරන්න තියෙන්නේ මං ගාව තියෙන්නේ silver titanium version එක. මේක ටිකක් පැත්තකින් තියලා බලමු මොනවද තියෙන්නේ කියලා box එකේ. මේ බොක්ස් එකේ තියෙනවා මැනුවල්ස් ටික. මේ තියෙන මැනුවල් බුක් ටික ඔක්කොම තියෙනවා මේ ෆෝන් එකේ. මැනුවල් බුක් ටික මෙතන තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා සිම් ඉජෙක්ට් එක. ඊට පස්සේ ඩොක් එක තියෙනවා OTG ඩොක් එක. ඒ වගේම කේබල්ස් ෆාස් චාර්ජිං ඩොක් එක. ඒ වගේම හෙඩ්සෙට් දෙක. මේක තමයි මේ බොක්ස් එක ඇතුළේ තියෙන්නේ මේ ටික. අපි බලමු ෆෝන් එක ඔන් කරලා. මේ තියෙන ෆෝන් එක මෙතන පවර් බටන් එක තියෙනවා. මෙතන වොලියම් කී එක තියෙන්නේ. ඒ වගේම මෙතන 3.5 චෙක් එක තියෙනවා. ඒ වගේම චාර්ජිං පොට් එක. ඒ වගේම මෙතන ස්පීක් එක. මෙතන ෆෝන් එක ඔන් කරලා බලමු. මේ වගේම අලුත් ෆෝන් එකක රිවිව් එකක් එක්ක අපි අයිත් හම්බෙමු.